කට්ටිය හොඳින් ඉන්නවා කියලා හිතනවා. ඉතින් 2026 27 චිත්‍ර විෂය කරන අපේ හැම ළමෙක්ම මේ වෙනකොට මගේ චිත්‍ර ක්ලාස් එකත් එක්ක, චිත්‍ර ඔන්ලයින් ක්ලාස් එකත් එක්ක ඔන්න දැන් මේ දවස්වල සම්බන්ධ වෙලා ඉන්නේ. ඉතින් පුතේ ඔයාට සම්බන්ධ වෙන අවස්ථාවක් තියෙනවා. ඔයා තාම ප්‍රමාද නැහැ අපේ ඔන්ලයින් චිත්‍ර පන්තියට සහභාගී වෙන්න. ඉතින් ආර්ට් මිරර් ඔන්ලයින් ආර්ට් ඇකඩමි කියන්නේ ඔයා දන්නවා ලංකාවේ චිත්‍ර කලාව ඔන්ලයින් ඔස්සේ උගන්වන එකම ආර්ට් ඇකඩමි. ලැබෙනවා. නිකන් අර ඔරලෝසු හතරක් තියෙනවා වගේ. ඒතර ඒක හොඳට මතක තියාගන්න කොන්ස්ටැන්ටයින් ආරුක්කුව සහ කණු වල කැටයම් කරලා තියෙනවා. ඒතර ඒ දීපු වැඩපිළිවෙල ටික දැන් ඔටෝ ඔයාලට ඇවිල්ලා තියෙන්නේ. ඒතර ඔයාලා ඒ ක්‍රමවේදයට යන්න ඕනේ මාත් එක්ක. හරිද? ටයිම් එකට වැඩ කිරීම, ස්පීඩ් වැඩ කිරීම, එක මොහොතක් නිකන් නොසිටීම. තව විස්තර කියන්නම්. මේ මාසේ මං කිව්වේ ස්පීඩ් වැඩ කරන්න ඕනේ. ඔයාට මහන්සි දැනෙයි, ඔයාට නිදිමත එයි, ඇඳ දකින්න එපා ළමයි. ප්‍රශ්න රටාව මෙන්න මේවා ළමයි අහන්නේ. එකක් තමයි තේමා භාවිතය ගැන අහනවා. හරිද? තේමා භාවිතය ගැන අහද්දි ඔයාලා තේරුම් ගන්න ඕනේ ක්ලොඩ් මොනේ චිත්‍ර නිර්මාණය කරපු තේමා හා වස්තු විෂයන් මොනවද? ඉතින් උසස් පෙළ දරුවන්ට වගේම ඔයා සාමාන්‍ය පෙළ චිත්‍ර විෂය කරනවා නම් ඔයාට පුළුවන් අපේ මේ ඔන්ලයින් ආර්ට් ක්ලාස් එකට සම්බන්ධ වෙන්න. ඉතින් මේකේ වැඩපිළිවෙල අපි පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. මේකට ඔයාට සම්බන්ධ වෙලා ඔයාට ප්‍රශ්න පත්‍රයකට ලිවීමේ හැකියාව, ඊට පස්සේ ඔයාගේ උත්තර ගැලපීමේ හැකියාව, MCQ කොටස්, ඔයාගේ ප්‍රැක්ටිකල් කොටස් හරියට ස්පීඩ් ඔයා ලියන්න පුරුදු කරන ලංකාවේ එකම චිත්‍ර කලා ඇකඩමිය, art mirror online art academy. ඉතින් මම ගයනි රත්නායක. ඉතින් මා විසින් මේක මෙහෙයවනු ලබන්නේ ලංකාවේ සිටින සමස්ත චිත්‍ර විෂය හදාරන උසස් පෙළ, සාමාන්‍ය පෙළ දරුවන්ට. ඉතින් ඔයා ලංකාවේ කොහේ හිටියත් ඔයාට පුළුවන් අපේ මෙන්න මේ WhatsApp number එකට මැසේජ් එකක් දාලා අපිත් එක්ක සම්බන්ධ වෙන්න. 076 712 56 28 මේක තමයි අපේ WhatsApp number එක. ඔයා 10 11 ශ්‍රේණි, ඔයා 12 13 ශ්‍රේණි වල චිත්‍ර විෂය නම් කරන්නේ. ඔයාට පුළුවන් අපිත් එක්ක සම්බන්ධ වෙන්න WhatsApp message එකක් දාන්න විතරයි තියෙන්නේ. ඔයාගේ නම, ගම, ඒ වගේම දිස්ත්‍රික්කය සහ ඔයා ඒ ලෙවල්ද ඕ ලෙවල්ද මොන අවුරුද්දද උසස් පෙළට හෝ සාමාන්‍ය පෙළට පෙනී සිටින්නේ කියලා අපිට දැනුවත් කරලා මැසේජ් එකක් එවන්න විතරයි ඔයාට තියෙන්නේ. ඉතින් ලංකාවේ වැඩිම සිසුන් පිරිසක් ඔන්ලයින් ඔස්සේ සහභාගී වන එකම චිත්‍ර කලා ඇකඩමිය මේ ආර්ට් මිරර් ඔන්ලයින් ආර්ට් ඇකඩමි. ලංකාවේ එකම ඔන්ලයින් ආර්ට් ඇකඩමිය මෙහෙයවීම ගයනි රත්නායක. වැඩි විස්තර සඳහා 076 712 50 28. Art mirror online art academy. චිත්‍ර නම් ආර්ට් මිරර් පමණයි.